නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස ධම්මචරියාච ඒතං මංගල මුත්තමන්ති. පින්වත්නි, පින්වතියනි, බෝසත් දරුවනි, ටික වේලාවයි බණට කාලෙ තියෙන. ඒ නිසා මාතෘකා වශයෙන් තබා ගත්තේ බොහොම ප්‍රසිද්ධ පාඨයක්. ධම්මචරියාච. කොච්චර බණ කියනවද? අද කොච්චර බණ කිව්වත් අඩු වෙලා තියෙන්නේ තෝක තමයි. ධාර්මිකව ජීවත් වීම. බුදුහාමුදුරන්ගේ කාලේ අනාථපිණ්ඩික සිටුතුමා දූල 3 දෙනෙක් හිටියා. එක දුවකගේ නම සුභද්‍රා. දෙවෙනි දුවටත් තිබ්බා චූල සුභද්‍රා, පොඩි සුභද්‍රා. තුන්වෙනි දුවට නම තිබ්බා සුමනා. ලස්සන නම්. අද තියෙන නන්දියා බලන්නකො, කියන්නත් බෑ, ලියන්නත් බෑ, කියවෙන්නේ නැහැ. ඔය ළමයින්ට දාන නම් කිසි කමකට නැති නන්දාරු. මේ දූල 3 දෙනා තාත්තා එක්ක හරියට දන් දෙනවා. තාත්තා හැමදාම ගෙදර දන්සල. ආම්දුරු වැඩියත් එකයි නැතත් එකයි 500කට ආසන පනවනවා. ආම්දුරු ආවත් එකයි නාවත් එකයි උයලා තියෙනවා. බලන්න කොච්චර හොඳද. දැන් අපි 10කට එන්න කියලා නිකන් හරි දෙනම කඩු වුණොත් හිත නරක වෙනවනේ. ආවත් එකයි නාවත් එකයි 500කට දානි ලෑස්ති දාවලා. දාන දීලම දුප්පත් වුණා. දානි දීලමයි අන්තිමට දුප්පත් වුණා. ඔක්කොම දීලා අසරණ වුණා. මේ දූල 3 දෙනා තාත්තා එක්ක ওই දානිට හරියට සම්බන්ධ වෙනවා. නමුත් පින්වත්නි, පුදුමයක් කියන්නේ අනාථපිණ්ඩික සිටුතුමාගේ නෝනා ගැන මොකක්වත් ලියවිලා නැහැ. එයා ටිකක් සැර ගෑණියෙක් වෙන්න ඇති. මේ දූල 3 දෙනා ගැනත් කියනවා, පුතා ගැනත් කියනවා. නෝනා ගැන මොකක්වත් නැහැ. විසාකටත් එමෙන්නේ. විසාකගේ මාත්‍යා ගැන මොකක්වත් ලියලා නැහැ. ඒ වුණාට ඒගොල්ලෝ පවුල් කාලා තියෙනවා. දැන් මේ දූල 3 දෙනාගේ තාත්තට බොහොම උදව් කරපු දුව තමයි සුමනා කියන්නේ. සුමනා කියන මේ කුමාරිකාව කසාදත් බැන්දා. කසාද බැන්දට පස්සේ සකු르දාගාමි වුණා. සෝවාන් වෙලානේ ඊළඟට සකු르දාගාමි වෙන්නේ. දැන් දෙවෙනි පඩියට කකුල තියලා තියෙන නිවන් දකින්න. අකාලේ ලෙඩ වුණා. තාත්තා ගියා දුව බලන්න. ඇඳේ වාඩි වෙලා ඔළුව අත ගාලා එමනේ. ඉතින් දුවෙක් පුතෙක් ලෙඩ වුණාම අම්මලා තාත්තලා ඉතින් හරි දුක් වෙනවනේ. ඔළුවට අත තියලා ඇහුවා, දුවේ කොහමද දැන්, සනීපද? ඔව් මල්ලි, මට සනීපයි කිව්වා. තාත්තට මල්ලි කිව්වම තාත්තා කල්පනා කළා, දුව දැන් කියවනවා. කොහමද දැන්? ඕ මල්ලි, මට කරදරයක් නැහැ කියලා. දෙවෙනි සැරේට තාත්තා බය වුණා. විකල් කියවනවා මැරෙනකොට. මෙච්චර පින් කරලා කොච්චර දන් දුන්නද මගේ දුව. දැන් මේ කියවන්නේ මොකද? තාත්තට මල්ලි කියලා. ආයියව දුවේ, ඕ මල්ලි එහෙම කියලා මලා. තාත්තට ඉවසන්න බෑ. මෙච්චර දන් දුන්නා, මෙච්චර පින් කළා, මැරෙනකොට සීවිකල් වෙලා මැරිලා තියෙනවා. බොහොම දුකෙන් දරුවෙක් මලා මේ දුක කියන්න බෑනේ. මේ ලෝකේ තියෙන දුක් වලින් භයානකම දුකක් තමයි අම්මට තාත්තට ඒගොල්ලෝ ඉන්නකොට වදපු ළමයා මැරෙන එක. ඒකත් කර්මයක්. ඉවසන්න බෑ. උලෙන් අනිනවා වගේ. ඔය ළමයි මැරිච්ච ගෙවල් වල අවුරුද්දට කිරිබත්තු යන්නේ නැනේ. කන්න බෑ. බුදුහාමුදුර ළඟට තමයි යන්නේ. මොනවා වුණත් අනාථපිණ්ඩික සිටුතුමා යන්නේ බුදුහාමුදුර ළඟටයි. බුද්ධං සරණං ගච්ඡාමි.
අපිට එහෙම වුණා නම් කට්ටඩිය පස්සේ ගිහිල්ලා කොච්චරද මේ රටේ. හැම දෙයකට මේ කාලේ මිනිස්සු ගියේ පන්සලට. ගිහිල්ලා ඉතින් මූණ නරක් වෙලා ඉතින් දරුවා මැරිලානේ බුදුහාඳුරු පාංශකෝටි ගියේ නැහැ. ඒ කාලේ මලාම මලකඳන් පස්සේ ආඳුරු ගිහිල්ලා නැහැ. ගිහිල්ලා නැහැ. ගිහිල්ලා කියනකම් බුදුහාඳුරු දන්නෙත් නැහැ. දැන් අපි එහෙම අපිට දාන දෙන ගෙදරක මොකෙක් හරි මැරිලා නිකන් හරි ගියේ නැත්නම් ලබන මාසෙ ඉඳලා දාන්නේ නැහැ. බලපංකෝ නිකන්වත් ආඳුරු ආවේ නැහැ. දාන දෙන්නේ නැහැ. එහෙම වෙලා තියෙනවා මට. මට වෙලා තියෙනවා. මේ මැරෙන වාරයක් පාස ලංකාව පුරා මට යන්න පුළුවන්ද? එහෙම යන්න බෑ. එහෙම බලාපොරොත්තු වෙන එක මෝඩකමක්. ඇයි අසවල ආවා කියන්න නෙවුණානේ දැන් මං ගිහලා පණ දෙන්නද? බුදුහාඳුරු ගියා කියලා මැරිච්ච කෙනා නැගිටිනවද? එහෙම නැගිටිනව නම් කමකුත් නැහැ. ගිහිල්ලා ඉතින් මූණේ කිසි සතුටක් නැහැ. දුක් වෙච්ච වෙලාව මූණ පෙන්නලා දෙනවනේ. ගිහිල්ලා කතා කරලා කියනවා ස්වාමීනි මගේ දුව මලානේ සුමනා මලා. මට දුකයි. මොකද දුක මැරෙනකොට සීවි කල් වෙලානේ මැරුණේ. මාව අඳුනගත්තා. නමුත් මට මල්ලි කියලා 3 සැරයක් කිව්වා. මලයා කියලායි මට කිව්වේ. බුදුහාඳුරු දේශනා කරනවා කලබල වෙන්න එපා. එතුමිය ඇත්ත කිව්වේ. ඔබතුමා සෝවාන් වෙච්ච කෙනෙක්. ඔබතුමාට වඩා එක පඩියක් උඩට ගියා. දුව සකෘදාගාමි වුණාට පස්සේ සෝවාන් වෙච්ච කෙනා මල්ලි වාගේ. බාලයිනේ. එහෙම කියලා උස්ම ගිහිලා දැන් උන්න තව්තිසාවේ සැප විඳිනවා. එතකොට අත් දෙක නළලේ තියාගෙන සාදු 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 කියලා රජුරු මේ සිටුතුමා හරියට සතුටු වුණා. ඔන්න උන්ද ජීවිතයක් ගත කළා නා. කාටවත් කරදරයක් නැති ජීවිතයක්. අම්මා තාත්තට සලකන ජීවිතයක්. අද ඒක ටිකක් මේ උගත්කම් නිසා දැන් හරියට ඉගෙනගෙන තියෙනවානේ. ඒකනේ ගවුමක් දැන් තනිසට උඩින් එන්නේ ඉගෙනගෙන වැඩි වෙලා. උගත්කම වැඩි වුණාම තමයි බඩ පෙන්නගෙනින් පාරේ යන්නේ. උගත්කම වැඩි වෙලා. බුද්ධිය නැහැ. බුද්ධිය තියෙනවනේ. ඇදිච්ච කම කියන්නේ බුද්ධිමත්කම. උගත්කම කියන්නේ මේ ඉංග්‍රීසි පන්නරේනේ. ඉංග්‍රීසි ක්‍රමයට යනවා. ඒ නිසා ඔක්කොම වෙනස් වුණා. අම්මගේ වටිනකම, තාත්තගේ වටිනකම, අම්මා තාත්තත් වෙනස් වෙලානේ. ඒ දෙන්න ළමයින්ට ගුණධර්ම කියලා දෙන්නේ නැහැ. දැන් අම්මලා තාත්තලා ඔය ළමයින් ඇදෙන්න අතෑරලා. ඉල්ලන ඔක්කොම දෙනවා ඒව දෙන්න ඕන. යුතුයකමක්නේ. උගන්නන්නත් ඕන. ඒ ඔක්කොමට වඩා ගුණධර්ම කියලා දෙන්න ඕන. වැඩි හිටියේ කෙනෙකුට නැගිටපන්. දැන් ඒක නෑනේ. වැඩි හිටියෙකුට ඇඟිල්ල දික් කරලා කතා කරනවා නම් අම්මා තාත්තටත් මේව කරනෝනේ දැන්. ආන්දරවන්ටත් කරනවානේ. කොහොමද නැදිච්ච ගම? අප්පච්චිගේ මූණ බල්ල ඉස්සර කතා කළාද නෑනේ. අප්පච්චි මොනවකත් බේම්මයි ඉන්නේ. ඇදිච්ච කමේ. දැන් අම්මා වුණත් අප්පච්චිගේ ඉස්සර වාඩි වුණේ නෑ. ඒ ඇදිච්ච කාන්තාව. කුල කාන්තාව කියන්නේ ඒ අයට. ඔය බණ පොත්වල එන්නේ කුල කාන්තාව කියලා. කවදාවත් තාත්තගේ ළඟින් අම්මා වාඩි වෙන්නේ නැහැ. අම්මා හැමතිස්සෙම මේ පුටුව පිටිපස්සේ හිටගෙන ඉන්නේ. හිටගෙනම ඉන්නේ. අම්මා තාත්තට බයයිද නැහැ. අම්මා එකක් කරනොත් තාත්තා දෙකට කැඩෙයි. තාත්තට බයකට නෙමෙයි. ඇදිච්චකම. කුල ගෞරවේ රකින්නවා කියන්නේ ඒකට. කුල ගෞරවයක් තියෙන්න ඕන. දැන් අද අම්මා කොණ්ඩේ කඩාගෙන ටීවී එක බලාගෙන හිටියොත් ප්‍රේම දඩයන් සදා ඔබ මගේ ගෙදර මිනිහා නෙමෙයි අර ටීවී එකේ ඉන්න මිනිහා තමයි සදා ඔබ මගේ වෙලා තියෙන්නේ. ප්‍රේමේ නම් දඩයන් කරන්න ඕනද? ඒ මොන වනචාරි වැඩක්ද? ප්‍රේම දඩයන් කරන්නේ නැහැ. ප්‍රේමය කියන්නේ විශ්වාසය. ප්‍රේමයක් කියන්නේ විශ්වාසවන්තකම.
විශ්වාස පරමා ඥාති. දන්නේ නැති දෙන්නෙක් නේ අති නැත ගන්න. මාත්‍යගේ අඩුපාඩුකම් එළියට කියන්නේ. නෝනාගේ අඩුපාඩුකම් එළියට කියන්නේ. විශ්වාසයි. ඒ පවුල තමයි සාර්ථක. ගෙයක් තියෙනවා නම් දොරක් තියෙනවා. දොරවල් නැති ගෙවල් නැහැ. ඒ වගේම හැම පවුලකම ප්‍රශ්නයක් තියෙනවා. ප්‍රශ්න නැති පවුලට හැම පවුලකම මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා. හැම තැනම ප්‍රශ්න තියෙනවා. දැන් වර්තමානයේ ප්‍රශ්න වැඩි කසාද බැඳ ගමන් මුන් දෙන්න ගා ගන්නවා. දැන් ඊයරෑ මං එට්ටිපොළ බනට ගිහිල්ලා ආවේ ඈත. ගොඩාක් ඈත බනකට ගිහිල්ලා රෑ එකටත් කිට්ටුයි. මං ඉන්නේ පාරේ අයිනේනේ. බයිසිකල් එකක ගෑනු ළමයෙකුයි පිරිමි ළමයෙක් හෙල්මට් දෙකකින් ගා ගන්නවා. ඒ කෙල්ල කුණු වර්පෙන් කෑ ගන්නවා මා පාරේ. මං කාර් එකෙන් බැස්සා විතරයි. කොල්ලක් ගැව්වා හෙල්මට් එකේ කෙල්ලක් ගැව්වා හෙල්මට් එකේ මා පාරේ. ඔන්න විශ්වාසෙ නැහැ. කොහොම පවුල් කන්න පුළුවන්ද? ඉස්සර කාලේ අම්මලට කොච්චර තාත්තා තලනවද? අම්මා හරි අහිංසකයිනේ ඔක්කොම ඉවසනවායි කුල කාන්තාව. ඇදිච්ච කම තිබුණා. එතකොට ධම්මචර්යාච කියන්නේ අන්න අර වාගේ ධාර්මික ජීවිතයක්. බොහොම අහිංසක ජීවිත තියෙන. කාටවත් කරදරයක් නැත්තම් එතන තමයි මෛත්‍රිය තියෙන්නේ. කිසි කෙනෙකුට මගෙන් කරදරයක් නැහැ. රේඩියෝ එක දැම්මත් කාටවත් කරදරයක් නැහැ. එහෙම ගයක් තියෙනවා නම් කිසි කෙනෙකුට කරදරයක් නැති ජීවිතයක්. කොච්චර අගේ දෙමුණොත්. ඒ වාගේ ගෙවල් වලට කිව්වා දේව විමාන. දෙයියෝ ඉන්න තැන්. නැගිට වෙලේ ඉඳලා බැනගෙන ගාගෙන කච ගාගෙන හිටියොත් ඒවා තමයි මනුස්ස ලෝකේ තියෙන යක්ෂ විමාන. යක්ෂ ලෝකවල එහෙමයි. උන් හැමතිස්සේ ඒකනේ ඇවිල්ලා අර ආටානාටි සූත්‍රයේ යක්කු මේ සතරවරන් දෙයියෝ කියන්නේ. ස්වාමීනි සමහර යක්කු ඉන්නවා. ඔබ වහන්සේට කැමති නැහැ. ඔබ වහන්සේ ගෝලයන්ට කැමති නැහැ. ඔබ වහන්සේ කියන බණ පිළිපදින උපාසක උපාසිකාවන්ට යක්කු කැමති නැහැ. ඇයි අප්පසන්න අප්‍රසාදයට කාරණාව මොකද්ද? ඔබ වහන්සේ හැමතිස්සෙම කියන්නේ මොකද්ද? සත්තු මරන්න එපා. යක්කු ඒවට අකමැති. යක්කු කැමති සත්තු මරන්න. ඔබ වහන්සේ හැමතිස්සෙම කියන හොරකම් කරන්න එපා. යක්කු කැමති අනුන්ගේ උස්සන්න. ඔබ වහන්සේ හැමතිස්සෙම කියනවා කාමේ වරදව ඇසිරෙන්න එපා. යක්කු ඒවට කැමති. අනුන්ගේ ගෑනු පස්සේ යන්න. අනුන්ගේ පිරිමි පස්සේ යන්න. ඒවට උපදෙස් දෙන උන්ට කැමති නැහැ. අදත් එහෙමනේ. දැන් මාත්‍ය ටිකක් අනාචාරي පැත්තට බරවාගෙන ඉන්නවන නෝන නිතර උපදෙස් දෙනකොට ඒ මිනිහට ඒ ගෑණි ඉපා වෙනවා. එයයි ඌ යකෙක්. යක්කුන්ට ඒව කැමති. හොඳ දේ කියනකොට යක්කුන්ට තද වෙනවා. ඒකනේ මොනවාරි අවවාද මේ බණ කියන්න තු ඵලයන් යන්න කියන්නේ. මොකක් හරි හොඳ දෙයක් කියනකොට එමුනේ කියන්නේ. මේ බණ කියන්න තු යන්න කියන්නේ. කැමති නෑ. ඒ වගේම සුරාවට යක්කු කැමති. සුරාව එපා කියනකොට අකමැති. ගෙදර ওই ළමයි මොවට පුරුදු වෙලා අපි කොච්චර කිව්වත් තද වෙලා යන්නේ බඩු මුට්ටු පොලේ ගන්න. කැමති නැහැ. ඒවට කියන දුක් කතා. වැරදි කරන අයට හොඳ පිළිබඳ කියනකොට ඒවා එයාට දුක හිතෙනවා. එයා ඒවට කැමති නැහැ. එතකොට ජීවිතයක් ලැබෙන්නේ කලාතුරකින්. ලැබිච්ච ජීවිතේ හැම පැත්තකින්ම සාර්ථක කරගන්න ඕන. සාර්ථක මිනිහෙක් වෙන්න ඕන. ධනෙන් සාර්ථක වෙන්න ඕන. බුදුහාඳුර කිව්වේ නෑනේ ගියන්ට අඹ කරන්න එපා කියලා. එක රස්සාවක් නෙමෙයි රස්සාව දෙක තුනක් හරි කරන්න ඕන. හොඳට අඹ කරන්න ඕන. ධනවත් පැත්ත, ධනෙ. නිරෝගීකම. ඒකත් සාර්ථක වෙන්න ඕන. ලෙඩ නම් හැමතිස්සෙම. පවුලම ඉවරයි. හොඳ ගෙයක් දොරක් හදා ගන්න ඕන. ළමයින්ට ඉන්න තැනක් තියෙන්න බෑ. ණය නැති ජීවිතය. ලෝන් දාලා අරව මේව දාලා බෙල්ල දක්වා ඉර වෙලා හිටියොත් එල්ලිලා මැරෙන්න හිතෙනවා. ඒ මැරෙන්නේ ණය වෙලා. කාටවත් ණය නැහැ. ධර්මයේ පැත්තෙන් දිනු වෙන්න ඕන.
ඒකට බණ ආගෙන ඉන්න ඕන. හැමදාම පැයක් වෙන් කරගන්න ඕනි බණ පදයක් අහන්න. කාලේ නැතුව නෙමෙයි තියනවා. ඕනකමයි නැත්තේ. හොඳ බණකට කන් දෙන්න ඕන. ජීවිතේට හරි අත්‍යවශ්‍යයි ධර්මය. බණ දන්නේ නැති කමට තමයි බොවයි වැරදි කරන්නේ. අඟුලිමාලයෙන් බණ දන්නේ නැති නිසානේ කඩුව උස්සගෙන ගියේ. අම්බපාලි ගණිකා වුණේ බණ දන්නේ නැති නිසා. බණ දැනගත්ත ගමන් අම්බපාලි එකෙන් මිදුණානේ. කෝටි ගණන් අරන් තිනේ ඒ කාලේ. සාමාන්‍ය මිනිහෙකුට යන්න බෑ. අම්බපාලි ළඟට යන්න බෑ සාමාන්‍ය මිනිහෙකුට. රටේ රජවරුන්ගේ පුත්තු, සිටුවරුන්ගේ පුත්තු. ලොකු ගාණක් අය කරපු ගණිකාව. බණ පොතේ තියෙනවා ලස්සනට අම්බපාලිගේ චරිත කියවන්න පුළුවන් බණට කියන්න බෑ. ඒක තියෙනවා ලියලා සිංහලෙනුත් තියෙනවා. ඒක බණට කිව්වොත් එහෙම නිකන් කුණු වර්ප වෙනවනේ. බණ පොතේ නේ තියෙන්නේ. බණ පොතේ තියෙන අපි කිව්වම ඒක වෙන විදිහකට ඉතයි මිනිස්සු. හරිම ලස්සන චරිතයක්. වරද තේරුම් ගත්තට පස්සේ එයාගේ ඉස මුදුනේ ඉඳලා දෙපතුල දක්වා එයාම කියනවා කටින්. මේ ශරීරයේ අවයව කොහොමද ඒ කාලේ තිබුණේ කියන එක එයා වර්ණනා කරනවා. හරි ලස්සන කතාවක්. බලන්න ඉතින් මොකක් කියන්න බෑ. හරි ලස්සනයි. ඒ වගේම බුදුහාමගේ කාලේ තව මිනිස්සෙක් හිටියා ධම්මික කියලා. දුප්පත්. ඒ තරම් සල්ලි නැහැ. ළමයි හිටියා 16ක්. කොහමද? පුත්තු 8 දෙනයි, දූලා 8 දෙනයි. බොහොම ධාර්මික මේකනේ ධම්මික නමක් ධම්මික. කිසි කෙනෙකුට කරදරයක් නැහැ. සවැත් නුවරම ජනප්‍රිය මිනිස්සෙක්. කවුරුත් පාරේ දැක්කම වැඳලා කතා කරනවා. ළමයි 16ත් ඒ වගේමයි. ඒ වාගේ ළමයි ලැබුණාම ඉතින් නිමෙනවනේ ධාර්මික වෙන්න පුළුවන්. ඒ ළමයි දැක්කම ගමේ මිනිස්සු සවැත් නුවර මරි ආදරේ පවුලට. හොඳ මිනිස්සු. පුළුවන් විදිහට දන් දුන්නා. පන්සල් ගියා. අසරණයන්ට උදව් කළා. නරක වචනයක් කාටවත් කිව්වේ නැහැ. දැන් ලෙඩ වුණා. ළමයි 16 එකතු වෙලා දැන් වයසයි. තාත්තා ආසයි බනන්න. පන්සලට ගිහින් කිව්වා ආම්දුරු 12 නමක්වත් වඩින්න ඕනේ පිරිත් කියන්න. ආම්දුරුත් වැඩියයි ධම්මික උපාසකයා ප්‍රසිද්ධයිනේ අහිංසකයිනේ. එහෙම කෙනෙකුට නොකියවත් අපි යනවනේ ලෙඩ වෙලා කිව්වොත්. එහෙම කෙනෙක් ලෙඩ වුණා නම් ගුණවතෙක් සිල්වතෙක් ලෙඩ වුණා නම් ආම්දුරුගල නිකම් යනවා. එන්න කියන්න ඕනේ නැහැ. මලක පැණි තියෙනවා නම් බඹරට වරින් කියන්න ඕනේ නැහැ. පැණි තියෙන මලට බඹරු නිකම් වෙනවා. ගුණයේ තියෙන තැනට ආම්දුරුණත් යනවා නිකම්. ඒ ගුණයට සලකලා ධනෙට නෙමෙයි. සල්ලි වලට නෙමෙයි. සල්ලි අද තියෙනවා ඊට නෑ. බලේ දැන් පෞගේ කාලේ පෙන්නුනානේ බලේ එක පහට වෙනස් වෙනවා. මේ ඉන්නකොට මේ නෑ. මොකද්ද මේ? නිරෝගීකම මේ තියෙනවා ඊට නෑ. පිළිකාව කියාගෙන එනවද නෑ? එක පහට ලෙඩ වෙනවා. 12 නමක්ම වැඩියා. ඇඳ වටේට පුටු දැම්මට පස්සේ ධම්මික උපාසකයා ඇස් දෙක ඇරලා බැලුවා. සමනානංච දස්සන. සංඝං සරණං ගච්ඡාමි. අනේ මාව බලන්න ඇවිල්ලා 12 නමක්. වටේටම වැන්දා. වැඳලා කිව්වා ස්වාමීනි මට නැගිටින්න නම් බෑ. ඉස්සර වාගේ නැගිටලා වාඩි වෙන්න බෑ. මම මේෙම ඉන්නම්. ආන්දුගලත් කිව්වා නෑ නෑ නැගිටින්න ඕනේ නෑ. ඔව් මේ ඉන්න අපි පිරිත් කියලා. නැගිටින්න බෑ දැන් ජරාවට ගිහිල්ලා දැන් දුර්වලයි. ඒ වෙලාවෙත් කියනවා බලන්නකෝ ආන්දුගලන්ට ස්වාමීනි මම ආසම සතිපට්ඨානෙට. මගේ ජීවිතේ මම වැඩිපුරම කියෙව්වේ වැඩිපුරම භාවනා කළේ සතිපට්ඨාන. කායේ කායානුපස්සී විහෙරති. වේදනානු වේදනානුපස්සී විහෙරති. චිත්තේ චිත්තානුපස්සී විහෙරති. ධම්මේසු ධම්මානුපස්සී විහෙරති. කය බල බලා මම ජීවත් වුණා. වේදනාව බල බල දැනුත් මං ඉන්නේ වේදනාව බල දැන් මගේ කොන්දරේ දෙනවා. බණ්ඩි කියතක් අරගෙන පපුව පළ මේ බඩ පළනවා වාගේ කකියනවා.
කුළු ගෙඩියකින් ඔලුවට ගානවා වගේ ඉස රුදාවයි. අතපය කඩලා දාලා වගේ. හරි අමාරුවෙන් ඉන්නේ දැවිල්ලයි. ඒ නිසා මට ඔබ වහන්සේලා දැන් සතිපට්ඨාන කියන්නේ. ආන්දුගොල්ලොත් වටේට වාඩි වෙලා පටන් ගත්ත සතිපට්ඨාන. මෙයා හොඳට ආගෙන හිටිය ඇස් දෙක වාගෙන ආගෙන ඉන්නකොට මෙයාට පේනවා කරත්ත වාගයක් ගේ ඇතුළට ඇවිල්ලා. අද මිනිස්සු මේවා පිළිගන්නේ නැහැ. ඇයි පිළිගන්නේ නැත්තේ? ගුණවත්කම නැති නිසා. ශ්‍රද්ධාව නැති නිසා. එක එක කරත්ත වලින් අඬ ගන්නවා යන්න. ඒ වෙලාවේ මෙයා ඇස් දෙක වාගෙන හිටියේ මෙයා කෑ ගැව්වා නතර වෙන්න නතර කරන්න කියලා. ආම්දුගොල්ලෝ ඉතුවා පිරිත් ඇති නතර කරන්න කිව්වා කියලා ආම්දුගොල්ලෝ පිරිත නතර කරලා ගියා යන්න පන්සලට. එහෙම කියලා ධම්මික උපාසක මහත්තයා මලා. දැන් පන්සලට ගිහිල්ලා බුදුහාඳුරන්ට ගින් කියනවා ආම්දුගොල්ලෝ අවසාරි වැඩේනේ. අච්චර සිල්වත් ගුණවත් මිනිස්සයා පිරිත් කිනකොට නතර කරන්න කිව්වනේ. අපි නැගිටලා ආව කිව්වා. ඇයි ගිය ආම්දුගොල්ලෝ එක්කෙනෙක්ව රහත් වෙලා නැහැ. පුතුජන ආම්දුගොල්ලෝ ගියේ. බුදුහාඳුක නෑ. ගති නිමිති පාල වුණා. ගති නිමිත්ත කියන්නේ මැරිලා ඉපදෙන්නේ කොයිද කියන එක දකින්න පුළුවන්. ගති නිමිති කියන්නේ ඒකට. බොවයිට එක පේනවා. බොවයිට පේන්නේ නරක පැත්ත. ඒකනේ මල මුත්‍රා යන්නේ. බය වෙනවා. ගිනි ගොඩවල් අරෝමිය පේනුනම මල මුත්‍රා පෙරාගෙන කෑ ගාලා කෙඳිරි ගාලා දවස් දෙක අදිනවා. යන්නේ නැහැ උස්ම. ඔය සමහර ඉන්නේ මාස ගණන් ඉන්නවනේ. මල කඳ වාගේ ඉන්නේ. යවා ගන්න බයයි. ඊළඟ තැන අල්ලන්න බයයි. නතර කරන්න කියලා කිව්වේ මෙන්න දිව්‍ය ලෝකවලින් දෙවියෝ ඇවිල්ලා එක්කන් යන්න. පිරිත් ඉවරනකන් ඉන්න කියලා වේ නතර වෙන්න කියලා තියෙන්නේ. පිරිට්ටි කාලා ඉන්න. පිරිට්ටි කාලා එනකන් ඉන්න කීප එක තමයි ආදුගොල්ලෝ වර්ධව යුතු පිරිත නතර කරන්න කිව්වා කියලා. ඔය සමහර උස්ම යනකොට ඔය වඩා කියයි එක එක ඒවා කියවන්නේ. එක එක જાති කියවනවා. මට මතකයි නායක ආඳුනමක් හිටියා රෑ එදා පොත් උනා. ඒ ආඳුර එකට විතර කිව්වා මේ කවුද ආව මාව එක්කන් යන්න ගිහින් බලන්න කියන්නේ කිව්වා. කවුරුත් දෙකමාට ගේට්ටුත් වාලා දොරවලු තිබ්බ දාලා කවුරුත් නැහැ. උදේ අපොත් වෙලා. උදේ අපොත් උනා. ඒ ගති නිමිති. දැන් දියතලාවේ නායක ආඳුර අපොත් වෙනකොට දවල් 1:00 විතර ඇති. උන්වහන්සේ ජර්මනියේ හිටියේ. හරි උසමාත ආඳුර. දවල් දානිත් වළඳලා අවස බෙලි කටු තම්බල වළඳන්න ඕනේ කිව්වා. බෙලි ගෙඩියේ කට්ට. රත්තරන් පාටයි වතුර. හරි ලසයි. රත්තරන් පාටේ වතුර එක ඔය ගීකත් වළඳලා තමයි සැතපුනේ. අපි බෝධිය පැත්තේ හිටියා සීතලයිනේ. අර ලොකු කරපන්ටයින් ගහක් බරාස් ගාලා වැටුණා. ඕ ආයෙව ලේසියෙ වැටෙන්නේ නැහැ. මා උස්ස ගස්නේ. එක පාරට පෙළෙනකොට මන් දුවගෙන ගියා ලොකුවන්ට කියන්නේ මේ ගහක් වැටුණා කියලා. අපොත් වෙලා. ඇඳේම. ඒ නිසා පින්වත්නි සමාරුන්ගේ මේ සිතිවිලි හොඳ නම් දුක් විඳින්නේ නැහැ. සනසිල්ලෙන් මැරෙන්න තියෙනවා නම් ඒක තරම් වටින වාසනාවක් තව ලෝකයේ ඇත්තේ නැහැ. කපල කොටලා මැවුම් දාලා මුත්‍රා බට ගාලා අරවා ගාලා මේවා ගාලා ඉන්න පුළුවන්ද? කටත් ඈත් කරලා කට ඇතුලෙත් ගාලා නාය ඇතුලෙත් ගාලා කොච්චර දැන් පුංචි පොල් කෙන්දක් නායට නමුත් කොහමද? අපි අර පොඩි කාලේ සෙල්ලම් කරන්නේ බුදින් ඉන්නකොට මේ කෙන්දක් දාන්නේ නායට ගිහලා. මේ ලොකු බටයක් මෙහෙම දැම්මොත් ඔය බටෙන් නම් බීම ටික යන්නේ බඩට. දැන් බොන ටික ඉස්මොලේ ගියාම කොච්චර අමාරුද? ඔය කල් මොනවල් බොනකොට කයින්නේ ඇස් වලින් කඳුළු වෙන්නේ. ඉතින් මේක බටයක් එහෙම උඩට දාලා තිබුණොත්. ඇයි ධර්මයෙන් පිටපැන්නම් වෙන විපාක. අපි මේවා දකින්නවා ලෝකේ ඕන තරම්. අපි කොච්චර දැකලා තියෙනවද ලෙඩ්ඩු? අපි දැකලා ඒ වෙලාවට අනේ අපොයි පව් කියලා කියන එච්චරයි. හිතන්න ඕනේ මේම මට වුණොත්. මේම කවදාරි මට වුණොත් කොච්චර දුකක් වෙයිද? ඒකනේ ලෙඩෙක් කියන්නේ පෙර නිමිත්ත කියන්නේ. සිද්ධාර්ථ කුමාරයා කලකිරුනේ ලෙඩෙක් දැකලානේ. මේ නිරෝගීකම හැමදාම නැහැ. ශරීර සෞඛ්‍ය නිරෝගීකම හැමදාම නැහැ. ලෙඩ වෙනවා.
ඒකනේ දුක්ඛාරිය සත්‍ය කිව්වේ. මේක දුකයි. තරුණ කාලේ ලෙඩක් නැති කාලේ ආංකාරකමෙන් මත් වෙනවා. ඔය ලෙඩු දැකලා අපි කියන්නේ සමහර ඔළුව විදිමිච්චුන් කියන ආපෝ මේක හැමදාම ලෙඩි. මම මොකේද මම බලපංකෝ මන්දියා මට කිසි ලෙඩක් නෑ කියන්නේ. ඒ ආංකාරකම. මේකට කියන්නේ මදය. මත් වෙලා. ඔය අරක්කු බීලා මත් වෙනවට වඩා ලොකු මත් වීමක් ඒක. ඒ නිසා අනුම පාගනවා. නින්දා කරනවා. ලෙඩෙක්ව දැක්කම සිතන්න ඕන මටත් මේක වෙනවා. කවදද කියලා කියන්න බෑ. මරණයක් දැක්කම හිතන්න ඕනේ මටත් මේම පෙට්ටියක් ඇතුලේ බුදිය ගන්න දවසක් එනවා. දැන් බලන්නකො මැරෙන ඇටි. දැන් අවුරුදු කාලේ නුවරඑළියේ පවුල පිටින් ගියේ මැරෙන්නද? නුවරඑළියේ ගිහිලා සීතලේ හොඳට කාලා බීලා නටලා එන්න ඇත්තේ. අස්ව පැදලා බෝට්ටු පැදලා බලන්නකො එනකම මැරුණේ කොයිද මයංගණි හරිය මලා. මිනි පෙට්ටි 10 එක ගෙදරක පේලියට තිනන කොච්චර වේදනාවක්ද? එකම වලක් කපලා මිනි පෙට්ටි 10ම තිබ්බා. කොච්චර අපරාධයක්. ඔන්න මරණය. ඔය ටික අපිත් පාරේ යමතිස්සම යනවා. බලංගු ට්‍රීවිල් වල යන අය මැරුන්නේ නැද්ද අපිලා? බයිසිකලේ යනකොට මැරුන්නේ නැද්ද? ලොරියේ යන අය මැරුන්නේ නැද්ද? ප්ලේන් එකේ යන අය මැරුන්නේ නැද්ද? ප්ලේන් කඩාගෙන වැටුණා. නැවේ යන අය මැරුන්නේ නැද්ද? බෝට්ටුවේ ආසයි බයයි බෝට්ටුවේ නමයි කියලා සින්දුවක් කිව්වේ. විනෝදෙට නිගිය කොල්ලෝ කිව්ලෝ ආසයි බයයි බෝට්ටුවේ නම ආසයි බයයි. ඇයි මූදට ආසයි යන්න බයයි. පෙරුණේ. මම කොච්චර මලාද? ඒ නිසා අපි පාරේ යනකොට ඒකයි ඉස්සර මිනිස්සු පුරුදු වෙලා තියෙන බුදුහාමුදුරු දේශනා කළා. ගෙදරින් එළියට දකුණු කකුල තියන්න ඕනේ එලි ගමනක් යනකොට. ගෙදරින් යනකොට ඕනම ගමනක් යන්න දකුණු කකුල ඉස්සරහට තියලා. ඉන්දියාවේ නම් කසාද බැඳලා මනමාලි ගෙදරට ගේනකොට මිදුලෙත් ඉඳලා කියන්නේ දකුණු කකුල ඇතුළට තියලා ඉන්න. ඒ ගෙදරට සිරියාවක් එන්නේ. වම් කකුලේ මොතිපො මුසලයි. ඉන්දියාවේ බලන හරියට දකුණු කකුල ඇතුළට තියන්නේ. ගෙදරට ශ්‍රී දේවි කෙනෙක්. බුදුහාමුදුරු වඩින්නේ දකුණු කකුලයි ඉස්සරහට තියන්නේ. ඒක තමයි සුගතෝ කියලා කියන්නේ. සුන්දර ගමනක් තිබුණා. සෝබන ගමනක්. එතකොට අපි ගෙදරින් එළියට කකුල තියනකොටම හිතන්න ඕන මේ මගේ අන්තිම ගමන වෙන්න පුළුවන්. මම කොච්චර පාරේ අයිනේ ගියත් කොයි හරි අනේකෙක් මාව යට කරයි. කොයි වෙන්නේ? අර වෙන එකෙකුට තිබිච්ච වෙඩි පාරනේ අර චූටි ළමයට වැදිලා මැරුණේ. පෞගේ කාලේ පාතාලකාරයෝ වෙඩි තියාගෙන කොච්චර වේදනාවක් ඇද්ද අම්මා සෙල්ලම් කර කර වීටපු ළමයට වැදුනා. කියන්න බෑ. දැන් පාකිස්තානයේ බස් එකේ යනුන් ඔක්කොම අරන් කන්දක් උට ගෙනලා අත් දෙක ගැටකලා උන්ට වෙඩි තියලා. ඒ මිනිස්සු නෑ ගන්න යන්නේ නැත්තේ බස් එකේ. වෙන දේවල්. රැට නිදා ගන්න කලින් කොට්ටේ උඩට ඔළුව තියන්න ඕනේ මේ මගේ අන්තිම නිින්ද වෙන්න පුළුවන්. නාරි පිපිරෙන්නත් පුළුවන්. සතෙක් දෂ්ට කරන්නත් පුළුවන්. උස්මීර වෙන්නත් පුළුවන්. කවුද දන්නේ? ඒවා හිතා ගන්න බෑ. ඒ නිසා මරණය ඒකාන්තයි කියලා හිතාගෙන ජීවත්ව ඉන්න සුළු කාලයක්. දැන් 80ක් හිටියොත් 40ක් නිදිනේ අපි. 40ක් නෙමෙයි මං හිතන්නේ දැන් නම් 65ක් විතර නිදි. දැන් අද වැඩ කරන්නේ කොහොමද? මේකම් නිදිනේ. කොතන බැලුවා නිදි කිරනවා. ඒකෙනුත් බලන්න ඉතින් පුංචි කාලේ දන ගාලා බඩ ගාලා ඇවිදලා නැගිටිනකොට එතනටත් අවුරුදු 10ක් 15ක් ගිහිල්ලා. ඊගෙනගෙන ඕ ලෙවල් කරනකොට 20ක් විතර ගිහිල්ලා. කසාද බැඳලා ඊට පස්සේ ළමයින්ගෙන් ගුටි කනකොට එතනත් 10ක් විතර ගිහිල්ලා. ගෑණිගෙන් ගුටි කාලා ඉතින් බැලී නම් ජීවිතේ මොකක්වත් නැහැ ලුණු ගෙඩිය වාගේ. ලුණු ගෙඩිය ගලවගෙන අතේ ලුණු නැහැ. ඇඟිල්ලක නායට කිට්ටු කළොත් ගඳ තියෙනවා. අන්තිමට අපේ ජීවිතේත් ඒම අන්තිමට මොකක්වත් නැහැ ඉස් ජීවිතයක්. ඒ නිසා ලබාපු මනුස්සාත්මේ තේරුම් ගන්න ඕනේ මම මිනිස්සෙක්. තිරිසනෙක් නෙමෙයි. දැන් තිරිසන් ලෝකෙදී බලන්න උන් එදා ඉඳලා එකම දෙන්නේ. දැන් උන් අලුත් අවුරුද්දාව කියලා අලි එහෙම තෙල් ගෑවද නැගතර කිරිබත් කෑවේ නෑ ලිපේම පත්තු කළේ නෑනේ අලිව බල්ලු වරුමුන් කළේ නෑ උන්ගේ වැඩේ බුදියනවා දුවනවා කනවා
කොච්චරයි. මිනිස්සුන්ගේ සිතිවිලි නැවුම් වෙන්න ඕන. අලුත් වෙන්න ඕන. වැරදෙනවා. වරද සකස ගන්න ඕන. දැන් බලන්න ගෙවල් ඇදුවට පස්සේ ওই ගෙවල් වල අවුරුද්දක් යනකොට ගෙදර තීන්ත පිච්චිලා. අපි මොකද කරන්නේ? සල්ලි දීලා තීන්ත ගෙනලා ගානවා. ඇයි ඒ? ලස්සන කරගන්නවා. ඒ වගේ මේ සිතටත් අවුරුද්දකට සැරයක්වත් තීන්ත පාරක් ගන්න ඕන. මේක එළියට අරන් පැන්ටලයිට් අරමියව ගන්න බෑ. මේක සුද්ධ කරන්න ඕන. දැන් මම ඇඳගෙන ඉන්න ඇඳුම අපි සෝදන්නේ. සෝදනවනේ ඇඳුම්. බැරිය ඔක මැරෙනකන් එකක් මැඳන් ඉන්න. බෑ ඒක ගඳ ගන්නවා. සෝදන. කොච්චර සබන් දාලා සෝද රෙදි කන්දරාව සෝදනවා. අඩුම තරමේ දවසට ඇඟවත් හොදනෝනේ. ඇයි මේක නෝදාන්න තු ඉන්න පුළුවන්. බෑ. දත් ටික මැද්දේ නැත්තම් දවස් දෙකක් කටේ තියාගන්න බෑ මූණේ. ගඳයි. අන්න ඒ වාගේ මේ සිතත් පල් වෙනවා. මේ සිත බලන්නයි බුදුහාඳුරු බණ කිව්වේ. රූපේ බලන්න එපා. රූපේ වැඩක් නෑ. දිරනවා. ඊටි රූප වාගේ හිටපු අය නාකි වෙනකොට අපිම කියන්නේ ඒ කාලේ කොහොම හිටියද? දැන් බලපංකෝ කියන්නේ. ඉස්සර මෙයා කොච්චර ලස්සනට හිටියද? ඔය පින්තූරේම ආරම්භ බලන පුංචි කාලේ පින්තූරේ අපි කොච්චර ලස්සනද? දැන් එක බැලුවා අරුද කියලා හිතනවා මේ. ඕක අඳුන ගන්න බෑ. මෙයාද කියලා නෝ අර පොඩි කාලේ. අපි කියන්නේ මමයි මේ පොඩි කාලේ බොරු කියන්න එපා කියනවා. මේක වෙනස් වෙනවා. එතකොට මේ මනස පරිස්සම් කරගන්න කියලා කිව්වා. දැන් අපි සල්ලියේම බැංකුවේ දාන්න. දැන් CC කැමරා අරන් තින්නේ මොකටද? ගෙවල් වල තියෙන බඩු මුට්ටු පරිස්සම් කරන්න. සමහර ඉබ්බ දාලා ඇදලත් බලනවා. මගට ගිහිල්ලා ආයෙ එනවා දොර වැව්වද දන්නේ නැහැ බං කියලා. කුච්චි අල්මාරියටත් ඉබ්බ දාලා, කාමර වලටත් ඉබ්බ දාලා, টয়ලට් එකටත් ඉබ්බ දාලා, කුස්සියටත් ඉබ්බ දාලා, ජනේල් වලටත් ඉබ්බ දාලා, ගෙදර දොරටත් ඉබ්බ දාලා, ගේට්ටුවටත් ඉබ්බ දාලා. සමහරුන්ගේ අතේ තියෙනවා යතුරු ඒකෙන් ගියවොත් ඔළුව පැලෙනවා. යකට ගොඩක් ඉන්නේ කාගෙන ඉන්නේ. ඇයි? පරිස්සම් කරා. කො අරන් යන්න පුළුවන්ද මොකක් හරි? කොච්චර පරිස්සම් කළත් හොරකම් කරන උන් අපිට වඩා දක්ෂයි. උන් වවුසන. ගිනි ගත්තොත් දැන් බලන්න ප්‍රංශි පල්ලියේ ගිනි ගත්ත ඇති. පුදුම පල්ලියක් නේ ඒක බලන්න එන මිනිස්සු. ඉවරයි. අවුරුදු 800ක 900ක ඉතිහාසයක්. ගංවතුර. දැන් අපේ කොළොන්නාවේ පැත්තේ ගංවතුර ආවේ. බුදුහාමී මා තට්ටු තුනේ ගෙදර දක්වා ගංවතුර. මිනිස්සුන්ගේ ඔක්කොම ටික ගියා. කුණු කන්ද. එතන ලස්සන ටයිල් කරලා AC කරපු ගෙවලුත් තිබුණා. කුණු කන්දක් වටුණා ඒම් පිටින්. සුනාමි රේල් පාරත් අඹරගෙන ගියේ. මොන ඉබ්බ දැම්මත් මොන විදියෙ ලොක් කළත් ඕවා රකින්න බෑ. ඇයි? මගේ නෙමෙයි. ඒකක්වත් මගේ නෙමෙයි. తాවකාලිකයි. తాවකාලික සතුටක් දෙනවා ඒවා. එතකොට හොඳට පරිස්සම් කරන රැක ගන්න කිව්වේ මේ සිතයි මේ සිත යනවා. යන්නෙම වැරදි පැත්තට. දැන් කසාද බැඳලා නෝනා ඉන්නවා. පාරේ හරි කොහේ හරි කාර්යාලේ හරි යනකොට තව ගෑනු කෙනෙක්ව දැක්කා. හිත යනවා. හිත යනවා. වලක්ක යන්නේ ඒක ඒ වෙලාවේ තමයි අල්ලගන්නේ නෑ මේක වැරදි. අන්න ගිහිල්ලා බැඳලත් නෑ කියලා ඒ ගෑනිත් එක්ක ජොයින්ට් වුණොත් එහෙම වෙලා නැත්නම් මේ රටේ. අර පවුලත් ඉවරයි මේ පවුලත් ඉවරයි. අන්තිමට එකක් පිස්සෙක් වෙනවා. පිස්සෙක් වෙනවා. අන්න ඒ වෙලාවෙ ඉත අල්ල ගන්න නෑ. ඔන්න ඉබ්බ දානවා. යන්න දෙන්නේ නැහැ. CC කැමරා එකක් තියා ගන්නවා ඉතේ. රූපේ දැක්ක ලස්සනයි. ලස්සන වුණාට මට ගෙදර නෝනා කෙනෙක් ඉන්න යත් ලස්සනයි. මේක වැඩ ගෙදර කෙනෙක් ඉන්නවා. ඔන්න කැමරාවෙන් බැලුවා. පවුල සාර්ථකයි. වරකම් කරන් ඉතිනවා කැමරාවෙන් බලනවා. මේක අවුනොත් පටිගත වෙනවනේ කොහෙන් හරි මේක අවුනොත් මං ඉවරයි. ඒ නිසා කොහොම තිබිච්චාවේ මං යනවා. වරකම් කරන්නේ. බොරු කියන්නේ ඕ එපා මෙතන මේක කියලා පස්සේ නැති ප්‍රශ්න. ළමයි තියාගෙන අනුන්ගේ දොස් කතා කරන්න හොඳ නැහැ මේ පොඩි උන් තියාගෙන.
ඒවා ළමයි පුරුදු වෙනවා. ළමයි ගිහිල්ලා කියනවා කොහාට හරි. තාත්තා මෙහෙම කළා අම්මා මෙහෙම කිව්වා. එතකොට යන විනාශයක්. අන්න සිත පරිස්සම් කරනවා. ඒ නිසා මේ ලෝකේ තියෙන්නේ ඔක්කොම ආසාව. අපි ඔක්කොම ආසාවෙන් බැඳිලා ඉන්නේ. හැම දෙයකම ආසයි. බලන්නකො කඩේට ගිහලා ගන්න බඩු ගන්නවා. ඇයි හැම දෙයකම ආසයි. කොච්චර ගත්තත් මදි. අවුරුදු කාලෙම ගිහලා බලන්න ඒක මුදලාලි කෙනේ අනේ ආඳුනේ මන් දන්නේ එකක් ගන්නවා තව එකක් බල ඒක දාලා අරක ගන්නවා ඒක ගන්නවා තව එකක් දැම්ම අරක ගන්නවා බැලන ඌට ඔක්කොම හොඳයි. තෝරගන්න විදියක් නෑ මේකටම ආසයි. පැයක් උතර යනෝනේ මේ සමහර පිරිමියයි කැමති නැනේ මේ ගෑනු එක shopping යන්න. යන්නේ. ඇයි කඩවල් ගානේ ගිහිල්ලා දවසම ඉවරයිලු ඇඳුම් ගන්න ගිහිල්ලා. පිරිස කැමති නැහැ. ඕක කේබල් කරලා ඇයි හැම එකටම ආසයි. තණ්හා දාස. අපි නන්දානේ ප්‍රේමදාස, ගුණදාස කියලා මේ ලෝකේ ඔක්කොම අල්ලටම දාන නම නම් එක නමක් පාවිච්චි කරන හැම එකම තණ්හා දාස. තණ්හාවටමයි වාල් වෙලා තියෙන්නේ. කොච්චර ගත්තත් මදි. කවුරු හරි ඇති කියනවාද? කොච්චර ගත්තත් කොච්චර ගෙදර ගෙනල්ලා දුන්නත් මදි. මූද පිරෙන්නේ නැහනේ කොච්චර වතුර ගියත් ගඟේ. ඒ වාගේ සිත තෘප්තිමත් වෙන්නේ නැහැ. ඒ නිසා හැමතිස්සෙම අපි ඉන්නේ අසතුටින්. සන්තුට්ටි පරමන්දන. සතුටින් ඉන්න පුළුවන් නම් යා ධනවතෙක්. පෙජරෝන නැහැ. AC ඕනක් නැහැ. බලන්නකො සමහර පේමන්ට් ටික හොඳට බුදීගෙන ඉන්නේ. ඔළුවට මේ මත තියාගත්තා කාර් යනවා වෑන් යනවා දූවිලි ඌට කිසි දෙයක් නෑ ඌ ගොරවනවා. සමහරු AC කාමරේ දාලා ඇඳ අරන් තියෙන 80යි මෙට්ටේ 50යි ඔක්කොම දාලා මෙට්ටේ බුදිය ගත්තම ඌ මෙට්ටේ ඇතුළට ගිහිල්ලා ඒ තරම් සැප මෙට්ටේ හොඳම බෙඩ්ෂීට් එකක් පොරවලා කොට්ට තුනක් තියාගෙන එක කොට්ටයක් බදාගෙන මේ මැදට බෝනික් එකකුත් තියාගෙන ඇඳ උඩ නයිට් ලැම්ප් එකකුත් දාගෙන පුළුවන් නම් සින්දුවකුත් දාගෙන නිින්ද නැහැ. ඒට පෙල්ලෙනවා මේට පෙල්ලෙනවා කට ඇරෙනවා. වැඩක් තියනවද 80 ඇඳේ? මොකද? අර මිනිහා පේමන්ට් එකේ ගොරවනවා. ඇයි? වැඩි වෙච්ච තැන සැනසෙල්ලක් නැහැ. දැන් ඔන්න බලමුකෝ ඔය ඉන්න වේයන්ගොඩේ ඉඳලා ලක්ෂයක් අරන් බස් එකේ එනවා කියන්නේ. හොඳ සීට් එකක් හම්බුණා ජලීලලා කම වැස්සකුත් වැටෙනවා. ට්‍රැෆික් හොඳටම. ලක්ෂයක් අතේ තියනවා. නිින්ද යයිද? නිින්ද යන්නේ කවුරු නිදාගනීද? මේව අල්ලගෙන තමයි යන්නේ. පොඩ්ඩක් කොහොම යන වැස්සනේ ගැස්සිලා බනොත් තියනවාද? ළඟින් කවත් බලනවා. තියනවා. අමාරු ළඟ බස් එකට විතරයි සල්ලි තිබුණේ. ඌ එල්ලිලා බුදි. ඇයි ගන්න දෙන්නේ? සීට් ඕන නැහැ මීයට සැරන සිල්ලේ නිින්ද යනවා. වැඩි වෙච්ච තැන දුක වැඩි. ඒම කියලා දැන් බණක් යනවා. ළමයි අදන්න එපා කියලා. ඒක වැරදි. විසාකට බුදුහාඳුරු කිව්වේ නෑනේ 20ක් අදන්න එපා කියලා. විසාක 20ක් වැදුවා කොහොම ඉන්නේද මාත් එක්ක. බුදුහාඳුරු කිව්වේ නෑ ප්‍රධාන දායකා. විසාකා ඔච්චර අදා ගන්න එපා උඹ අමාරු වැටේ කිව්වේ නෑනේ. නෑ. ඒක ගොන් කතාවක්. ඒම මොකා බණ කිව්වත් ඒක වැරදි. පොළවට ගස් බර නෑ, ගසට වැල බර නෑ, වැලට ගෙඩි බර නෑ. ඒ වාගේ අම්මට දරුවෝ බර නෑ. දරුවෝ වැඩි වුණාට කමන්නේ. ඇයි පුත්තාවත්තු මනුස්සාන. දැන් වෙන ආගම්කාරයන්ට ලංකාවේ වැඩිම වස්තුව තියෙන ළමයිනේ. දැන් වේයන්ගොඩ පැත්තේ තියෙන්නේ පල්ලේගම පැත්තට ගියාම මෙහෙමයි. වැඩිම සම්පතක් තියෙන්නේ පොළොවට වඩා මානව සම්පතනේ ඕනන්නේ. අපි ඒ පැත්තෙනුත් පිරීලා කිරි දෙන්න කැමතිත් නෑලු. කිරි දෙනවා කියන දානයක් ලේ දුන්නට සමානයිනේ. දානයක්. කොච්චර අම්මලා ඉන්නවද කිරි ටික දෙන්න බැරුව අඬන අය. ඒක මහා ධාර්මික වැඩක්. ඒක ළමයෙකුට කිරි දෙන එක. මාස 10ක් බඩේ ළමයෙක්ව තියාගෙන ඉන්නවා කියන එක අමාරුයි. නමුත් ඒකේ ළමයා ඉපදිච්ච ගමන් මූණ දැක්කට පස්සේ ඒ අමාරු ආයි මතක් වෙනවද නෑ පුදුම සතුටක් ළමයාව දැක්කම. ඉපදිච්ච ගමන් ළමයාගේ මූණ දැක්කට පස්සේ ඒ වේදනාව අමතකුණා කියනවනේ. දරු සම්පත වැඩි වුණාට කමන්නේ.
දැන් ළමයි ඒව හිතන්නේ. දැන් මුලින්ම කල්පනා කරන්නේ මොකද? ගේ හදන්න. ලෝන් ගන්නවා අවුරුදු 65ක් ගේ හදනවා. 65ම ලෝන්. අන්තිම මල කඳ තමයි ඒක මැද්දේ තියන්නේ. ඌ ඒකේ සැනසෙල්ලෙන් හිටපු එක දවසක් නෑ. එදි ගෙවන්න දෙපේ. ඊට පස්සේ කාර් එකක් ගන්න ඕන. ඒකත් ලෝන් දාලා ගන්නවා මාසෙට කැපිලා ඒකත් හරි. ඊට පස්සේ ළමයා ඉපදෙන්න කලින් ඉස්කෝලයක් ගන්නවා. දැන් මේ සැරේ වැඩියෙන්ම O level fail වෙලා තියෙන්නේ කොළඹ. ඔය පොරකන්නේ ගම් වල ඉන්නුන් සිස්සත්ත පාස් කරගෙන ගෙනලා දාන්න. කොළඹ දාලා මොකද වෙන්නේ? අනාචාරي. ළමයි ඉවරයි. අනාචාරي. ළඟම පාසල හොඳම පාසල මේ සංකල්පෙට ඇත්තටම ගම් වල ඉන්න අය සතුටු වෙන්න ඕන. මේ ළමයි නිකන් උදේ ඉඳලා අයියෝ එපා වෙලා දැන් ළමයිට සෙල්ලම් කරනවත් වෙලාවක් නැහැ. මොකටද ඔච්චර උගන්නලා? ඩොක්ටර් කලා කියමුකෝ. මැරිලායි ඩොක්ටර් බබා වෙලා මෙනවද? නලාව එක්ක. ආයෙත් නැන්නේ ඩොක්ටර් වෙලා. මෙතනින් ඩොක්ටර් ඉවරයි. ධාර්මික ජීවි පැවැත්මක් තිබුණොත් ඊළඟ භවයේ හොඳ තැනක උපදින්න ඕන. මෙතන ඩොක්ටර් වෙලාත් මැරිලා බල්ලෙක් වුණොත් බලු වැඩ කරලා වැඩක් තියෙනවද එතකොට? MBBS කරන්න කෝටි ගණන් වියදම් කරලා දීලා තියෙන බලු ටිකට් එක. මෙතන ළඟ තියෙන පාසලක මොනවා හරි ඉගෙනගෙන ඊළඟ ආත්මේ මීට වඩා හොඳ තැනක දෙයියෙක් වෙලා නැත්තම් මනුස්ස ලෝකෙත් මයේ සාක්ෂි වෙලා උපන්නු. සසර කෙටි කරගන්න පුළුවන්. පාරමී පුරන්න. ඒ නිසා බුදුහාමුදුරු දේශනා කළේ හැමතිස්සෙම 45 අවුරුද්දක්. මේ ලාමක වැඩ, නින්දිත වැඩ, දෙලෝම වනසන වැඩ කරගන්න එපා. දෙලෝම සනසන වැඩ, කවුරුත් අගය කරන වැඩ. මලාට පස්සෙත් මිනිස්සු ಗುಣ කියන මට්ටමේ ජීවිතය. අනේ අපොයි බෝධිසත්ත්ව මිනිස්සු. ඒ මිනිස්සු දෙයියෝ වාගේ. එහෙම කියන්නේ කලාතුරකින් කියන්නේ. ගම් වල එහෙම කතාවක් ආන්න පුළුවන්ද මලාට පස්සේ? ආපෝ ඒක මැරිච් එක හොඳයි කියලා කියන්නේ. ඒක මැරිච් එකම හොඳයි කියලා කියන්නේ. නමුත් කියන්න පුළුවන් නම් ධාර්මික ජීවිතයක් ගත කළ අහිංසක මිනිස්සු. එහෙම කෙනෙක් හම්බෙන්නේ නැහැ බං. ඒ මරණයට යන්න ඕන. අපිත් යන්නේ ඈත. ඒ මොකද අර අවසානට මේ මූණ බලලේ. හොඳ මිනිහෙක්. එයාගේ පස්සේ තමයි මරුණාට පස්සේ ගමම යන්නේ. ගමම යනවා. අවසන් ගමනට යනවා. ඒ නිසා ධම්මචර්යාච ඒතං මංගල මුත්තමං මංගලයක්. අධාර්මිකෝ ජීවත් වෙන එක 365 දවසේ මේ ගෙදර අවමංගල. ඇඬු කඳුලින්නේ. මිනිහා හොඳ නැත්තම් කුස්සියේ ගෑනු කෙනා පිගන් පොළවේ ගගා අඬනවා. මලගේ වගේ ළමයි නොමග ගියාන බෝධිය වටේ කැරකි තඬන එකනේ කරන්නේ. අවමගුල් හැමදාම අඬනවා. නෝනා නොමග ගිහිල්ලා නම් ඒ මිනිහා බාර් එකේ බිබී ඌ අඬනවා බල්ලා බදාගෙන. හවුල් අවමංගල තැනනේ අඬන්නේ. ධාර්මිකව නම් එතන මංගල සතුටුයි. ලුණුයි බතුයි කෑවත් සතුටුයි. සනසිල්ලයි.